Hi guys, mostly roaming අපේ YouTube channel එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපිත් එක්ක යන්න Royal Atlantis කියන hotel එකේ luxury dinner buffet එකක experience එක කොහොමද කියලා බලන්න. අපේ Dubai tour එකේ third day එක අපි start කරේ Lost Chambers කියන aquarium එකෙන්. ඒක මේ Royal Atlantis කියන resort එකේ එක part එකක්. Lost Chambers උදේම අපි බලලා ඊට පස්සේ අපි ගියා Aquaventure water park එකට. ඉතින් මෙතන තියෙන tag එකකින් ඔයගලන්ට පුළුවන් Aquaventure water park එකේ අපි ගත්ත experience එක බලන්න. ඒක තියෙන්නේ මේ hotel එක ඇතුළේම access කරන්න පුළුවන් resort එකේ part එකක් විදිහට. ඉතින් ඔය දෙකම ඉවර කළා තමයි අපි dinner එකට Royal Atlantis hotel එකට ආවේ. ඉතින් මෙතන ඉඳන් පටන් ගන්න ඒකේ vlog එක. Have the cake extraction. मैंने मेवा देखा हम तो यहाँ अमेरिकन यहाँ वेडिंग ना करने वाली तो मेवा देखा welcome to the restaurant. Do you have a reservation with us? Yeah. Okay, all together. We all do. Yes. මේ Atlantis Royal කියන hotel එකේ gastronomy කියන restaurant එකට තමයි අපි ආවේ. මේකේ තියෙන්නේ international buffet එකක්. එක්කකොට මේකේ තිබ්බා Indian, Japanese, Italian, you name it, you have it. එතකොට එක්කෙනෙක්ට මේකේ price එක වෙනවා දිරාම් 345. ඒ කියන්නේ සාමාන්‍ය ලංකාවේ සල්ලි වලින් 27000ක් වගේ ගාණක් වෙනවා. ඔයගලන්ට මේ වීඩියෝ එක ඉස්සරහට බලාගෙන යනකොට තේරෙයි මං හිතන්නේ මේකේ නැති කෑම જાතියක් නෑ. action stations, එතකොට live cooking, gourmet හැම දෙයක්ම තිබ්බා එකේ. මේ බුෆේ එකෙන් අතර මොනවා කන්නද කියලා හිතාගෙන බෑ සාය ඔප්ෂන්ස් ගොඩාක් තියෙනවා. අපි ඉන්දියන් කෝන් එක නම් ස්කිප් කරා මොකද එකක් ඉන්දියන් ෆුඩ් ගොඩක් heavy කෑවොත් අනිත් එක තමයි මෙහි ඩුබායි වල වැඩිපුරම ඉන්දියන් අය ඉන්න නිසා ඕන වෙලාවක ඉන්දියන් ෆුඩ් හොයාගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් ඔය පේනවා ලොකු ඔක්ටොපස් කෙනෙක් හදලා ඉන්නේ සී ෆුඩ් කෝන් එකට. මේකේ lobster, oysters, scallops එතකොට නැති දෙයක් තිබ්බේ නැහැ. හැම જાතියෙම ඒවා තිබ්බා. ඒවටම matchුන dressings උත් හැම જાතියෙම තිබ්බා. ඉතින් lobster මගේ favorite එකක් නිසා අපි ඒකෙන් lobster ගත්තා. prawns හැම જાතියෙම තියෙනවා. පේනවා නැතිනේ. ඉතින් අපි ඒක try කරන්න ගත්තා. අපි ඊළඟ ස්ටොප් එක උනේ sushi කෝන් එක. මේකේ tempura rolls එතකොට maki හැම જાතියෙම වගේ තිබ්බා. මාර්වරහයි කොමඩත් සුෂී වගේ one of the favorites. ඉතින් අපි ඒකෙන් try කළා. මෙතන කෑම જાති ගොඩාක් තියෙනවා වගේ පෙවුනට මෙතන starches නැහැ. ඒ කියන්නේ බත් නැහැ, breads නැහැ. ඒක නිසා ඉක්මනට full වෙන්නේ නැහැ මේවා කෑවට. but ඉතින් මේච්චර ගානක් pay කරලා එන buffet එකකින් තියෙන හැම જાතියම try කරේ නැත්නම් ඒකෙන් වැඩකුත් නැහැ. ඉතින් අපි ගොඩක් ඒවායින් ටික ටික ගත්තා try කරලා බලන්න. අගලන්ට පේනවා ඇති full fine dining experience එකක් ගන්න පුළුවන් මේකේ. මේ වයින් එකක් අපි order කරා. ඒක serve කරන එක full methodically serve කරනවා. Exactly fine dining experience එකම දෙන්න ගෙස්ලට. Like to test the wine? Yeah. මං ඉතින් buffet එකේ clips ටිකක් මෙතනින් දාන්නම්. මොකද මේ හැම එකක්ම explain කරන්න ගියොත් එකින් එක buffet එක මේ vlog එක අපිට ඉවර කරන්න වෙන්නේ නැහැ. ඔයගලන්ට පේනවා ඇති roasted meat items, එතකොට barbecue items මේ හැම දෙයක්ම තිබ්බා. prawns to seafood to meat හැම විදිහම meat තිබ්බා except pork. ඉතින් pork තියෙන්නේ නැහැ නේ Dubai නේ country එක. ඒක common sense නේ. ඉතින් ඒ අරගෙන meat જાති හැම දෙයක්ම තිබ්බා. ඉතින් මේකේ ට්‍රික් එක තමයි ඔයගොල්ලෝ මේ වගේ බුෆේ එකකට යනවා නම් අපි සාමාන්‍ය ෆලෝ කරන විදිහ තමයි අපි එකකින්වත් ගොඩාක් සර්ව් කරගන්නේ නැහැ. මොකද එහෙම වුණොත් ඉක්මනට ෆුල් වෙනවා. එතකොට තේරුමක් නැහැ. ඉතින් හැම එකම චුටි චුටි try කරලා දෙපාරක් කන්න ඕනේ කියලා හිතුනම දෙයක් තිබ්බත් විතරක් ගිහිලා ඒක සර්ව් කරගන්න. මේක මම දැකලා තියෙනවා ඉටලි වල වගේ මේක ඇතුලේ මේක තනිකරම චීස් වලින් එන්නේ. මේක ඇතුලේ චීස් තියෙන්නේ. ඒක චීස් වලින් හදලා තියෙන්නේ. ඒක ඇතුලේ පැස්ටා දාලා චීස් පැස්ටා වගේ ඒවා හදනවා. කාබෝනාරා වගේ ඒවා කළා තියෙනවා. මේ බුෆේ එක ගැන කියන්න ඇත්තටම දෙයක් නැහැ. නැහැ කියන දෙයක් නෑ. මං හිතලා තියෙන තරම් කෑම જાති සේරම මේ බුෆේ එකේ තියෙනවා. එක එක countries වල නැති එකක් නැහැ. අපි දැන් යන් බේකරි එක පොඩ්ඩක් බලන්න.
බේකරි එක කියන්නේ මේ බේකරි එකක් නෙවෙයි ඇත්තටම ඒකේ තියෙන බ්‍රෙඩ් අයිටම්ස් පේස්ට්‍රි චාති ස්වීට් ඒවා ගොඩක් ඒ කියන්නේ ඩෙසර්ට්ස් පැත්තට යන ඒවා තමයි තිබ්බේ. උතනින් හැපතට ගියහම මම හිතන්නේ ඩෙසර්ට් කෝන් එකක් තිබ්බා. මම එක කිව්වා මේක නිකන් සෙපරේට් රෙස්ටෝරන්ට් එකක් වගේ පේන්නේ දැක්ක ගමන්. but නෑ සේම් බෆේ එකේ කෝනර්ස් තමයි මේ තියෙන්නේ. ඉතින් අපි ඔහොම ගියා ඔක through මේ ඩෙසර්ට් කියන්නේ පේස්ට්‍රි චාති නම් අපි ගත්තේ නෑ. හොඳටම ඒ කියන්නේ අපි ওই වෙලාව වෙනකොට almost full වෙලා හිටියේ. ඉතින් අපි වැඩි ඒවා try කරන්න ගියේ නෑ. ඕනෙම වගේ කියලා හිතුන ඒවා විතරක් අපි ගත්තා try කරන්න. පීට්සා ජාති තිබ්බ ගොඩාක් කන්න බෑ ඇත්තටම දැන් නම්. ලිමිට් එක රීච් වෙලා තියෙන්නේ. එක ස්ලයිස් එකක් ගත්ත පීට්සා 4 cheese pizza කියන එක. that's a cheese pizza. and nasi පොට්ටක්. දැන් කෝස් එක ඉවර කළා. ඉතින් අපි ඊළඟට ගියා ඩෙසර්ට් කෝඩ් එකේ මොනවද තියෙන්නේ කියලා බලන්න. තිබ්බ ඔප්ෂන්ස් ආයේ නැහැ. මොනවා කන්නද කියලා හිතා ගන්න බැරි වෙන්නව තිබ්බා. මොනවද ගත්තේ? තකේගේ ගොඩක් හිතාගන්න මොනවද ගත්තද? අපි දැන් ඇත්තටම බුෆේ එකේ අන්තිම හරියේ ඉන්නේ ඩෙසර්ට්ස් වල ඉන්නේ. ගොඩාක් කියලා තියෙනවා මට try කරන්න ඕනේ කනාෆේ චොක්ලට් එක අර මැදට පිස්තාචියෝ තියෙන මේ දවස්වල full trending යන එක දන්නේ නැහැ. අහලා බලමු අපු තියනවාද කියලා එක. කනාෆේ වගේ නමක් තියෙන්නේ. පිස්තාචියෝ තමයි මැද තියෙන චොක්ලට් එකක්. අපි බලමු තියනවාද කියලා හොයාගන්න. හම්බුනා කුනාෆා තියෙනවා. අපි කාලා බලමු කොහොමද කියලා. ඔයගලන්ට පේනවා ඇති මේකේ පාට ස්වීට්ස් ඩෙසර්ට්ස් ජාති ගොඩාක් තියෙනවා. හරිම ටෙම්පටිං. ඒ වුණාට ඉතින් කන්න පුළුවන් ලිමිට් එකක් තියෙනවනේ. ඒක නිසා සිලෙක්ටඩ් ඒවා විතරයි කෑවේ. jujubes to marshmallows to chocolates to අරබීම් ගානිෂ් කරන්න ගන්නවා වගේ chocolates ජාතිත් තියෙනවා තියලා වෙනවා වගේ. ඒවත් ඕනනම් කෙනෙක්ට අරගෙන කන්න පුළුවන්. එතකොට coated almonds, coated dates, chocolate වලින් coat කරන්න පුළුවන්. හැමදාම chocolate වලින් coat කරලා එතන තිබ්බා. මේක හැබැයි මම missing දෙයකද දැක්කේ chocolate fountain එකක් නෙවෙයි තිබ්බේ. chocolate tap එකක් වගේ එකක් තිබ්බේ. ඉතින් ඒකෙන් අපි marshmallow එකක් chocolate coat කරලා කෑවා. මගේ ආසම dessert එකක් තමයි ඒක. හරිම රහයි. කුනාෆා එක හම්බ නම් කාලා චොක්ලට් කුනාෆා නෙමෙයි මේ කුනාෆා කියන එක මේ කාලා බලන්න. එයා රහගෙන පොඩි අයිඩියා එකක්වත් ගන්න. දුබායි වල ඉන්නේ going and go ගම චොක්ලට් කුනාෆා එක. What's this? I've never had it. Make කාලබලුම් කාලම නැහැ කවදාවත් නෙවෙයි. ගොඩක් හද බෑත් මේක ඉන්න කාලා නැති සහ කන්න මොනේ කියලා හිතේවට ටොක්ටන් ට්‍රයි කරලා කන්න tiramisu එක කොහෙද දැක්කත් හත්ත මොනේකට අනිසෙක ඉතින් ඒක කොහොමවත් නේද මේක සර්ව් කරන්න කෙනෙක් හොයාගන්න ගන්න. Can I have tiramisu please? Which one ma'am? Tiramisu. Sure. You want? Yeah. No. I need chocolate mousse. Yeah. What's in this? This one is Molavia strawberry rose. Come here. Should I give you this one? Thank you. මෙතනින් යන සැරේට මේ chocolate coated marshmallow එක කෑවා. මොකද මාර මාසයි ඒකට අනිත් එක මේ chocolate එක මාර රහයි. ඉතින් ඒකෙන් දෙක තුනක් කෑවා මෙතනින් හැඩ යනකොට.
අයිස්ක්‍රීම් තියෙනවා ගයිස්. අනේ මම දන්නේ හෙන ගොඩක් මොනවද මම දන්නේ ජාති ගොඩක් තියෙනවා. මට රාස්බෙරි සෝප් එක පොඩ්ඩක් කල බලන්න ඕනේ. මගේ ඉස්සරහම ෆේවරිට් අයිස්ක්‍රීම් එක රාස්බෙරි කානිවල් එකේ ඉස්සර තියෙනවා. ඒ කාලයක්ම තිබ්බේ නෑ කොවිඩ් වලින් පස්සේ. දැන් ආයෙත් ඇවිල්ලා තියෙනවා. බලමු වෙනම හරි අලුතෙන් try කරන්න පුළුවන් pistachio ඒ වගේ brand ඒවා. මේකට රාස්බෙරි සෝප් එක strawberry. can I have a scoop of pistachio Pistachio? in a small cup? In a small cup? Thank you. Okay. Small or big one? Small. Small. Another one, raspberry sorbet. Thank you. එතන තියෙන shooting cones ලොකු ඒවා ඕනේ shooting ඒවා තියෙනවා. ඉතින් ඒකෙන් අපි ගත්ත raspberry sorbet එකේ pistachio එකක්. ඒ වගේම තමයි අපිට self service කරලා අපිට ඕන විදිහට desserts customize කරගන්නත් පුළුවන්. මම ඉතින් mini marshmallow එකකට මෙතනින් chocolate syrup එක drizzle කරලා ඒකට උඩින් pistachio nut එකකින් චුට්ටක් දාගත්තා. ඒක හරියම රහයි. ඉතින් ඒක තමයි මේ දැන් පේන්නේ. මෙතන තියෙන්න පුළුවන් ඩෙසර්ට් ආදී සේරම තියෙනවා. ඒත් හරි ගන්න ඩෙසර්ට් තව හදනවත් එක්ක. මෙතන මාෂ්මෙලෝ එකේ චොක්ලට් සෝස් දාලා ඒකට උඩින් හේසල් නට් දෙන්නේ. මොන හරි තව එකක් ඩ්‍රිසල් කරා. දැන් මේක ඩ්‍රිසල් කරලා ඉන්දියන් try කරන්න බැරි වුණා. ඉන්දියන් තියෙනවා ඉන්දියන් try කරේ නැහැ. මේ හැමදාම ඉන්දියන් තමයි දවස්. අපේ ඉතින් desserts උත් ඉවර කළා සම්පූර්ණ dinner එක ඉවර කළා ගියා පොඩක් restaurant එකේ ඇවිදින්න. එතකොට තමයි දැක්කේ අපිට salad corner එක එහෙම පිටින්ම මිස් වෙලා. මං කිව්වා එක එක corners වල මේ වෙන වෙනම restaurants විදිහට තියෙන්නේ කියලා. ඉතින් ඇත්තටම හොයාගන්න අමාරුයි මේකේ කොහෙද මොනවද තියෙන්නේ කියලා. මම පේනටි මගේ පිටිපස්සේ හදලා තියෙනවා මේක ස්ට්‍රක්චර් එකක් එක තනි කරම හදලා තියෙන්නේ. පළතුරු වලින් mango, banana grapes, kiwi එතකොට පළතුරු එළවලු මික්ස් එකකින් තමයි ඒක හදලා තියෙන්නේ. හරිම ලස්සනයි මාරම කලර්ෆුල්. අපි ඊළඟට බැලුවා මේ හොටෙල් එකේ තියෙනවා Sky Blaze කියලා ෆවුන්ටන් එකක්. මේකේ ෆවුන්ටන් water dance එක, water fountain show එක. මේක ස්පෙෂැලිටි එක තමයි මේකේ water and fire. ඒ කියන්නේ ගින්දරයි වතුරයි මික්ස් කරලා තමයි මේ water fountain show එක තියෙන්නේ. හරිම ලස්සන හරිම යුනික් ෂෝ එකක් කියලා මේක කියන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් අපි මේ ඔක්ටෝපස් බොයිට good night කියලා ආවා පල්ලෙහාට ලොබි එක පැත්තට යන්න. දැන් වෙලාව 11:00 විතර ඇති. අපි යන්නත් ඕනේ. ලොබි එක මාරම ලස්සනයි. ඔයාලට පේනවා ඉතින් මේ ඕකිඩ් මට එහෙම මල් පිස්සුවක් තියෙන කෙනෙක් නෙමෙයි මම. ඒ වුණාට මේ ඕකිඩ්ස් දැක්කම මටත් නිකන් අර අපේ අම්මලාට හිතනවා වගේ මාර වාව් එකක් හිතුණා නිකන්. හරිම ලස්සනයි ඒක. මම එහෙම ලොකුවට මේ මල් පිස්සුවක් තියෙන කෙනෙක් නෙමෙයි. ඔයාලට මේව දැක්කම ආස හිතනවා මේවා මෙන්න මේවයි සයිස් එක. අපේ අම්මයි කල්පනාව ඩුබායි ඇවිල්ලත් මල් ගෙදර ගෙනින්. ඉත්ත කඩන් යන්න. දුබායි ඇවිල්ලත් මල් අතු කඩන් යන සීන් එකේ ඉන්නේ. නේ මන් දන්නේ අම්මලා හැමෝම එකම වගේ මං හිතන්නේ. ෆ්‍රෙෂ් ෆ්ලවර්ස් තියෙන. ඊට පස්සේ ඉතින් අපි ගියා අපේ ආයතනයේ ඉඳන් දැක්ක water fountain එක බලන්න. ඒකේ water fountain show එක ඉවරයි. ඒ කියන්නේ තව පැය භාගයකින් විතර තමයි ඊළඟ එක තියෙන්නේ. ඉතින් අපිට එච්චර රෑ වෙනකන් ඉන්න බැරි නිසා අපි ආවා. ලොබි එකෙත් පොඩ්ඩක් ඇවිදලා ෆොටෝස් ටිකකුත් අරගෙන අපි එන්න තමයි හැදුවේ. ඉතින් මම කලින් ඇක්වවෙන්චර් vlog එකේ මෙන්ෂන් කළා වගේම අද දවසේම අපිව හැමතැනම එක්කගෙන ගියේ කසුන් අයයි නංගි. ඉතින් thank you so much again දෙන්නටම. අපි අද දවස හොඳටම එන්ජොයි කරා. සෑහෙන හොඳ එක්ස්පීරියන්ස් එකක් ගත්තා. ඉතින් අපි අද දවස මෙතනින් ඉවර කරලා කැබ් එකක් දාගෙන ගියා. මොනොරෙල් එකට ටිකට්ස් ගත්තට මෙහෙට එන ට්‍රේන් එකට ටිකට්ස් ගත්තට අපි යන වෙලාව වෙද්දී ඒ ට්‍රේන්ස් ඔපරේට් වෙන්නේ නැහැ.
ඔන්න ඉතින් අපේ අයිටනරි එකේ හැටියට හෙට යන්න තියෙන අපිට ගෝල් සූප් එකට. ගෝල් සූප් කියන්නේ ඉතින් මේ පේනවා තනි කරම රත්තරන් තියෙන්නේ බලන අත. මෙච්චර රත්තරන් කවුරු දානවද කියලා හිතන තරමටම රත්තරන් තියෙනවා. අපි ඉතින් මේ පැත්තේ ගිහිල්ලා ඇවිදලා ඒකේ තව තියෙනවා ස්පයිසස් ශාතිත්. ඒකෙත් සෑහෙන දේවල් තියෙනවා සැෆ්‍රන් එතකොට මේ පේනවනේ මම නම් දන්නේ නැහැ මෙතරම් ඒ තරම් තියෙනවා ස්පයිසස් ශාති. අපි ඉතින් මේ පැත්තෙත් පොඩ්ඩක් shopping කරලා ඊට පස්සේ ගියා තව shop එකකට. ඒකේ අපිට ඒගොල්ලෝ try කරන්න දුන්න ඒගොල්ලන්ගේ traditional ඇඳුම්. අපි 4 දෙනාම ඒක try කරලා හොඳ fun එකක් ගත්තා එතන. So ඔයගොල්ලෝ මේ vlog එක enjoy කරා නම් අපේ Mostly Ramen YouTube channel එක subscribe කරලා එකතු වෙන්න. අපි ඊළඟ vlog එකකින් ඉක්මනටම හම්බෙමු. So thanks for watching. Bye bye.